බොහෝ විට මෙන්න මේ අදහස ප්‍රකාශ කරන විදි දෙකක් ගැන තමයි අද පාඩම. Motivation to English by Thushara Pandithawansha. Thushara Pandithawansha. මම අද යෙදුම් දෙකක් ගැන කතා කරනවා. ඉස්සෙල්ලම බලමු often. මේ often කියන්නේ adverb එකක්. තව විදියකින් කිව්වොත් frequency නැත්නම් යමක් කරන හෝ සිද්ධ වෙන වාර ගණන ප්‍රකාශ කරන්න පාවිච්චි කරන වචනයක්. වාක්‍යයක වචන පෙළ ගැස්වීමේදී මේ වචනය සාමාන්‍යයෙන් යෙදෙන්නේ ප්‍රධාන ක්‍රියාව ඉදිරියට. I often go to the bank on Monday. මං බොහෝ විට බැංකුවට යන්නේ සඳුදා. She often calls me at night. එයා බොහෝ විට මට කෝල් කරන්නේ රැට. දැන් බලමු තව යෙදුමක්. Most probably. මේකෙන් අපිට බොහෝ විට කියන අර්ථය ගන්න භාවිත කරන්න පුළුවන් මෙන්න මේ විදියට. Most probably they won't come. බොහෝ විට ඒගොල්ලෝ එන එකක් නැහැ. Most probably we will receive it. බොහෝ විට අපිට ඒක ලැබෙයි. මේ වගේ බොහෝ විට වීමට ඉඩ ඇති දෙයක් ගැන ප්‍රකාශ කරන්න මේ probably කියන එක භාවිත කරන්න පුළුවන්. කලින් කතා කරේ often කියන එක ඒක භාවිත කරන්නේ යමක් සිදුවන වාර ගණනක් ප්‍රකාශ කරන්න. ඒ වගේම මේ most probably කියන එක භාවිත කරන්නේ බොහෝ විට මේ දේ සිදු වෙයි නැත්නම් සිදු නොවේයි කියන අර්ථය ප්‍රකාශ කරන්න අපි උදාහරණ දෙකක් ගත්තා වගේ. හරි මේ පාඩම ගැන ඔබේ අදහසත් කමෙන්ට් එකක් දාගෙන යන්න. අපි තවත් පාඩමකින් හමු වෙමු. තවත් මෙවැනි පාඩම් සඳහා Motivation to English සමග එකතු වන්න.